ඔයාලා අද එක්ක සිටින්නේ තවත් IELTS පැසේජ් එකක් මම අද එක්ස්ප්ලেইন කරන්න යනවා. ඉතින් ඒකෙදි ඔයාලට දැනගන්න පුළුවන් ටුවරිසම් ගැන. අපි බලමු මේ පැසේජ් එකේ මොනවද අපිට ටුවරිසම් ගැන ඉගෙන ගන්න පුළුවන් කියලා. The context, meaning and scope of tourism එකේ තියෙන ප්‍රධාන දේවල් මොනවද? ඒකේ තියෙන තේරුම, ස්කෝප් එක කියන්නේ ආවරණය. ටුවරිසම් ඇතුලේ ආවරණය වෙන දේවල් මොනවද කියලා තමයි මේ කට්ටිය මේ කතා කරන්නේ. Travel has existed since the beginning of time. Travel has existed. එහෙට මෙහෙට යන එක travelling නේ. එක එක මිනිස්සු අර එහෙට මෙහෙට ගමන් බිමන් කරන එක අතීතයේ ඉඳන් පැවතගෙන ආපු දෙයක් කියලා තමයි කියන්නේ. beginning of time කියන්නේ ඒක. ඒ කියන්නේ අතීතයේ සිට පැවතගෙන එන දෙයක් කියලා කියන්නේ. When primitive man set out. primitive man ඒ කියන්නේ ඉස්සර ඉඳන් ඒ කියන්නේ ප්‍රාථමික අවධියේ සිට මිනිහා එළියට බැස්ස දවසේ ඉඳන් මෙන්න මේක වුණා කියලා කියන්නේ දඩයන් කරන්න වෙන්න පුළුවන් එක එක දේවල් වලට ඉස්සර ඉඳන්ම මිනිස්සයා එළියට බහැලා කටයුතු කරන කාලයක් තිබ්බනේ. එදා ඉඳන්ම මේ travel කියන එක තිබ්බා. often transfer නිතරම එහෙට මෙහෙට යන එක. great distances in search of game. මෙතන මේ game කියලා කියන්නේ hunting කියන එක. ඒ කියන්නේ දඩයන් කරන්න. great distances in search of game. දඩයන් කිරීම සඳහා ලොකු දුරක් කතරක් ගෙවාගෙන මිනිස්සයා එහෙට මෙහෙට ගියා කියන එක තමයි මේකෙන් මේ කියන්නේ. Which provided the food and clothing necessary for his survival. ඒ ක්‍රියාවලියෙන් මිනිස්සයාට කෑම සහ ඇඳුම් හම්බුණාලු එයාලගේ මේ ජීවිත රැක ගන්න. Throughout the course of history, අතීතයේ සිට people have traveled for purposes of trade, religious convictions, economic gain, war, migration and other equally compelling motivations. දැන් මේ ඇයි අහනවා මිනිස්සු මෙහෙම එක එක තැන් වලට යන්න වෙනත් හේතු තමයි මේ පැහැදිලි කරන්නේ. මොනවද? trade කියන්නේ business එක එක බඩු හෝමාරු ඒ වගේ business වලට නැව්වලින් ඒ වගේ වයින් එහෙට මෙහෙට ගිහිල්ලා තියෙනවනේ මිනිස්සු. religious convictions කියන්නේ එක එක විදිහ ආගමික කටයුතු සඳහා. ඉකොනොමික් ගේන් කියන්නේ දේශීය නිෂ්පාදන වලින් එන ආදායම් මාර්ග ඒවා වැඩි කරගන්න. ඉකොනොමි කියන්නේ මොකක්ද? ආර්ථිකය වැඩි කරගන්න ඒ වගේ වල. යුද්ධ නිසා මිනිසුන්ට එහෙට මෙහෙට යන්න වෙනවා. ඊට පස්සේ මයිග්‍රේෂන් එක රටකින් තව රටකට යන ඒවා. other equally compelling motivations කියන්නේ මේ හා සමාන වෙනකුත් තියෙන්න පුළුවන් සාධක හින්දා එක එක විදිහට මිනිසුන්ට හෙට මෙහෙට යන්න වෙලා තියෙනවා. In the Roman era, මේ Roman era කියන්නේ රෝමාන කාල පරිච්ඡේදය කියලා කියන්නේ. මෙතන ඇරිස්ටොක්‍රැට් කියන්නේ නිකන් සමාජ තත්ත්වයෙන් ඉහළ මිනිස්සු වගේ කන්නේ. ඒ කියන්නේ එයාලා high ranking නැත්නම් ඉහළ කුලේ වගේ කියන අදහසන්නේ. and high government officials ඒ වගේම මේ රජයේ ඉහළ නිලධාරීන් high government officials ඒ කියන්නේ මිනිස්ටර්ස්ලා ප්‍රයිම් මිනිස්ටර්ස්ලා දේශපාලඥයෝ වෙන්න පුළුවන්. ඒ වගේ ගවර්න්මන්ට් ඔෆිෂල්ස් ගොඩක් ලොකු තනතුරු තිබිච්ච කට්ටිය. ගවර්න්මන්ට් ඔෆිෂල්ස් also travel for pleasure. මේ වගේම මේ සල්ලි තියෙන බලය තියෙන රජයට සම්බන්ධ කට්ටිය විනෝදයක් ලෙස ගමන් කරන්න පටන්ගෙන තියෙනවා. ඉතින් මේකත් එක හේතුවක් මේ seaside resorts located at Pompeii and Herculaneum කියලා මොකක් හරි නගර දෙකක් වෙන්න ඇති. afforded citizens the opportunity to escape to their vacation villas in order to avoid the summer heat of Rome. මෙන්න මේ කියන නගරවලට මෙන්න මේ නගරවලට යාබද්දව මේ කියන මුහුදට යාබද්දව තියෙන රිසෝට්ස් හින්දා නැත්නම් රෙස්ටොරන්ට් හින්දා මේ කට්ටිය ඔපචුනිටි එකක් හැදුවලු මේ රෝමේ සිටින මිනිස්සුන්ට මේවට ගිහිල්ලා විනෝද වෙන්න. එහෙම වුණාම මේ විලාස් වල ඉන්න පුළුවන්. ඉතින් ඒක නිසා රෝමේ තියෙන අධික මේ සම සීසන් එකේ නැත්තම් පායන කාලෙට තියෙන දැඩි රස්නෙන් බේරෙන්න මේ වගේ opportunities හැදිලා කියලාත් කියන්නේ. Travel expect during the dark ages has continued to grow and throughout the recorded history has played a vital role in the development of civilization and economies. ඒ කියන්නේ මේක මේ travel කියන එක ගොඩක් වෙලාවට මේ ඩාර්ක් අඳුරු යුගය කියන එක අපි එක පොඩ්ඩක් බලමු. මේ travel කියන එක එන්නෙන්නම grow වුණාලු. continue to grow. එන්නෙන්නම ව්‍යාප්ත වෙලා ගියා. ඒ කියන්නේ ගොඩක් මිනිස්සු එන්නෙන්නම
ගමන් කරන්න පටන් ගත්තලු. ඉතින් ඉතිහාසය තුල travel කියන එක වැඩි වුණා කියලා කියන්නේ. ඒක නිසා played a vital role. ඒම කාර්ය නිසා ඒකෙන් තවත් දෙයක් වුණාලු මෙන්න මේ වගේ. development of civilization. civilization එක develop කරන්න සහ ආර්ථිකය ගොඩනංවන්නත් මේක ලොකු හේතුවක් වුණාලු. except during dark ages. except during dark ages කියන්නේ එතකොට ජීසස් ඉපදිලා අවුරුදු 500ත් 1000ක් අතර වගේ කාල සීමාවක් තුළ මේ කියන එකනේ. කොහොම හරි මෙතන මේ dark ages කියන්නේ කලින් තිබිච්ච කාලවකවානුවක්. civilization කියන්නේ ශිෂ්ටාචාර. මෙතන මෙතන මෙයාලා කියන්නේ travel except during the dark ages. ඒ කියන්නේ මේ travel කියන එක එහෙට මෙහෙට යන එක dark ages කියන්නේ අතීතයේ කාලේ සීමාවක්. ඒ කාල සීමාව ඇරෙනකොට ඒ කියන්නේ මේ dark age කියන කාල පරිච්ඡේදය ඇරෙනකොට මේක ඔය ජීසස් ඉපදිලා ඊට පස්සේ අවුරුදු 500ක් 17 අතර වගේ කාල සීමාවක් ඒ කාල සීමාව ඇරෙනකොට travel කියන එක එන්නේ නැම් වැඩි වුණා. එහෙමල් තමයිලු ඉතිහාසයේ සඳහන් වෙන recorded history නේ. මේක නිසා ප්‍රධාන කාර්යයන් කීපයක් වුණාලු. ඒක තමයි civilizations කියන්නේ. මොකද්ද? ශිෂ්ටාචාර වැඩි දියුණු වීමත් ඉකොනොමි එක වැඩි වෙනවා. ඉකොනොමි කියන්නේ ආර්ථිකයයි ශිෂ්ටාචාරයයි වැඩි වෙලා තියෙනවා. හරිද? ඊළඟ පැරග්‍රාෆ් එක. ඔයා මේක කියවන්න බලන්න මේ පැරග්‍රාෆ් එක. මෙතන මේ කන්වික්ෂන් කියන්නේ නිකන් අයිඩියා එක නැත්නම් ඒ කට්ටිය විශ්වාස කරපු දේ කියන එක. රිලිජියස් කන්වික්ෂන් කියන්නේ ආගමික විශ්වාස කියන එක. මෙතන කියන්නේ රිලිජියස් කන්වික්ෂන් කියන්නේ මොනවා හරි මේ කාලෙත් මිනිස්සු ආගම දහමට තිබිච්ච එක විශ්වාසය කට්ටිය අදහපු දේවල් හින්දාත් මේ විදිහට එහෙට මෙහෙට මිනිසුන්ට යන්න ඒකත් එක හේතුවක් වුණා කියන එක තමයි මේකෙන් කියන්නේ. Tourism in the mass form as we know it today is distinctly 20th century phenomena. Tourism in the mass form. ඒ කියන්නේ අපි මේ දකින විශාල tourism කියන සංකල්පය අද දන්න විදියට ඒ කියන්නේ ඒක 20 වෙනි සියවසේ ක්‍රමවේදයක් කියලා තමයි කියන්නේ. 20 වෙනි සියවසේ phenomena එකක් කියලා තමයි කියන්නේ. Historians suggest that the advent of mass tourism began in England during the Industrial Revolution with the rise of the middle class and the availability of relatively inexpensive transportation. එතකොට මෙතන මේ tourism mass form එකකින් අද අපි දන්න විදිහේ විශාල සංකල්පයක් විදිහට මේ කියන එක 20 වෙනි සියවසේ දෙයක් කියලා තමයි කියන්නේ. historians කියන්නේ එතකොට history එක study කරන expert ලානේ. suggest that the advent කියන්නේ ඒක නිකන් හඳුන්වා දීම නැත්නම් ඒක පටන් ගැනීම ඒ වගේ කියන්නේ මුල්ලතාවට පැමිණීම වගේ එකක්. historians අතීතයේ හිටපු එක්ස්පර්ට්ලා කියනවලු මේ පළවෙනි වතාවට මේ mass tourism කියන එක හැදුනේ එංගලන්තේ කියලා. began in England කියන එක තමයි කියන්නේ. during the Industrial Revolution. Industrial Revolution එක කාල පරිච්ඡේදය ඇතුළේදී තමයි මේ mass tourism කියන එක පටන් ගත්තේ කියලා කියන්නේ. Industrial Revolution කියන්නේ මොකද? කාර්මිකකරණය මේ අතීතයේ හිටපු එක්ස්පර්ට්ලා කියනවලු පළවෙනි වතාවට නැත්නම් මූලිකව ඇඩ්වෙන්ට් කියන්නේ මුලින්ම වගේ පළවෙනි වතාවට දැක්කේ හඳුන්වා දුන්නේ ඒ කියන්නේ මාස් ටුවරිසම් කියන එක පටන් ගත්තේ එංගලන්තේ ඉන්ඩස්ට්‍රියල් මේ රෙවොලූෂන් එක ඇති වෙච්ච කාල පරිච්ඡේදයේදී කියලා තමයි මේකෙන් කියන්නේ. with the rise of middle class. මධ්‍යම පන්තියේ මිනිසුන්ගේ නැගිටීමත් සමග මේක වුණා කියලා කියන්නේ මොකද? ඒ කාලේ ගමනාගමනයට අවශ්‍ය කරන ට්‍රාන්ස්පෝර්ටේෂන් පහසුකම් ගාන අඩු වුණ හින්දා කියලා තමයි කියන්නේ. ඒක නිසා එංගලන්තේ මේක පටන් ගත්තා කියලා කියන්නේ. The creation of commercial airline. ඒ කියන්නේ commercial airline කියන්නේ මිනිසුන්ට මෙහෙට යන්න ප්ලේන් එහෙම සර්විස් නේ. එයාපෝට් ඊට පස්සේ එයාලයින්ස් එහෙම පටන්ගෙන ඒවා දියුණු වුණාලු දෙවෙනි ලෝක යුද්ධයත් එක්ක. ඒ කියන්නේ the creation of commercial airline industry following the Second World War and subsequent development of the jet aircraft in 1950 signaled the rapid growth and expansion of international travel. මේ දෙවෙනි ලෝක යුද්ධයෙන් පස්සේ වෙච්ච මේ දියුණු වීම හින්දා ඒ කියන්නේ ජෙට් එක හොයාගත්තලු 1950 ඒකෙන් නිකන් මේ ඒ දේවල් ඒ තාක්ෂණය හොයාගත්තත් එක්ක ඒක නිකන් සිග්නල් එකක් වගේ වුණාලු ටට්ටක් ගාලා මේ ඉන්ටර්නැෂනල් ට්‍රැවල් නැත්තම් ජාත්‍යන්තර මට්ටමේ ගමනාගමනයේ වැඩි වෙන්න කියලා තමයි කියන්නේ. ඒක ප්‍රධාන ටර්නින් පොයින්ට් එකක් වගේ වුණා කියන එක තමයි මේකෙන් කියන්නේ. This growth led to the development of major new industry. මේක හින්දා මෙන්න මේ වගේ ප්‍රධාන ඉන්ඩස්ට්‍රීස් වැඩි වුණාලු. tourism
කියන ඉන්ඩස්ට්‍රි එක ප්‍රධාන වශයෙන් මේ අලුත් ඉන්ඩස්ට්‍රි එකක් විදිහට එකතු වුණා කියලා තමයි කියන්නේ. In turn, international tourism became the concern of a number of world governments since it not only provided new employment opportunities but also produced a means of earning foreign exchange. මේක මේ රජයන් අතරෙත් ජනප්‍රිය වුණාලු. ඉතින් රජයත් මේ පිළිබඳව අවධානයෙන් සිටියා කියලා කියන්නේ මේ තියෙන in turn international tourism ජාත්‍යන්තර මට්ටමේ tourism කියන concept එක මේක world governments ඒ කියන්නේ ලෝකයේ එක රජයන් වලත් අවධානයට ලක් වුණාලු. මොකද ඒකෙන් අලුත් ජොබ් මාකට් එකක් හැදෙනවා වගේම තව ඒකෙන් අපිට ඒ රජයන් වලට පුළුවන් වෙනවලු ෆොරින් කරන්සිස් ඒ කියන්නේ විදේශ විනිමය හෝමාරු කර ගැනීමේ අවස්ථාවක් විදියටත් මේක එක එක රටවල් පාවිච්චි කරන්න පටන් ගත්තා කියන එක තමයි මේකෙන් කියන්නේ. එතකොට මේක තේරෙනවනේ මේ ලෝක යුද්ධෙයි ඒ වගේ දේවල් එක්ක මේක තව ටිකක් දියුණු වුණා කියලා කියන්නේ 20 වෙනි සියවසේ තමයි මේක ලොකුවට පෙරලියක් වෙලා ඉස්සරහට නැගලා ආවි කියන එක තමයි මේකෙන් මේ කියන්නේ. Passage C එකයි. Tourism today has grown significantly in both economic and social importance. Tourism today අද පවතින සංචාර කර්මාන්තය has grown significantly. ඒක වැඩි වශයෙන් දියුණුවට පත් වෙලා තියෙනවලු. ඒක ව්‍යාප්ත වෙලා තියෙනවලු in both economic. Economic කියන්නේ ආර්ථික වශයෙන්ුත් ඒ වගේම සමාජයේ වශයෙන්ුත් ඒකේ වැදගත්කම මේ සංචාරක කර්මාන්තයට ඇති වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ අද වෙද්දි. අද පවතින ටුවරිසම් කියන්නේ මේ දෙකම මේ ආර්ථික වශයෙන් සහ සමාජීය වශයෙන් ඒකට ලොකු තැනක් හිමි වෙලා තියෙනවා කියලා කියන්නේ. In most industrialized countries over the past few years, the fastest growth has been seen in the areas of services. මෙන්න මෙහෙම එකකුත් කියනවා. In most industrialized countries ඒ කියන්නේ කාර්මිකකරණයට ලක් වෙච්ච බොහෝ රටවල් වල පහුගිය අවුරුදු කීපය තුල විශාල වශයෙන්ම මේ growth එකක් වර්ධනයක් බලා ගන්න පුළුවන් වුණාලු areas of services. service sector එකේ මේ ලොකු වර්ධනයක් මේ කාර්මිකකරණයට ලක් වෙච්ච රටවල් වල service sector එකේ බලා ගන්න පුළුවන් වුණා කියලා කියන්නේ. One of the largest segments of the service industry, although largely unrecognized as an entity in some of these countries, is travel and tourism. මෙන්න මෙහෙම කියනවා. මේ service sector එකේ තියෙන විශාලතම කොටසක් segment කියන්නේ කොටසක්. මේ travel and tourism කියන්නේ ගමනාගමනය සහ මෙන්න මේක ලොකු service sector එකේ විශාල ලොකු කොටසක් කියලා කියනවා. මේක මෙහෙම වුණාට මේක මේ service sector එකේ කොටසක් කියලා ගොඩක් රටවල් පිළිගන්නේ නැතිලු. නමුත් ඒක එහෙමයි කියලා තමයි කියන්නේ. කියන්නේ service sector එකේ ලොකු කොටසක් විදියට ගොඩක් රටවල් මේක පිළිගත්තේ නැතත් ඒක මේ service sector එකේ කොටසක් විදියට තමයි මෙයා මේක ලියන කෙනාගේ අදහස කියලා කියන්නේ. හරිද? According to the World Travel and Tourism Council මෙන්න මේ ලෝකේ මොකක් හරි මේ tourism සහ ලෝක සංචාරය පිළිබඳව තියෙන council එක. council කියන්නේ මොකද්ද? council එක කියන්නේ මොකක් හරි organisation එකක් වගේ ගන්නෙ නේ. Travel and tourism is the largest industry in the world on virtually any economic measure including value-added capital investment, employment and tax contributions. මෙන්න මේ කියන්නේ ඕනම රටක වගේ පිළිගන්න දෙයක්ලු මේක ඇවිල්ලා largest industrial tourism is the largest industry in the world. මේ ලෝකේ තියෙන ලොකුම ඉන්ඩස්ට්‍රි එක කියලා කියන්නේ ලොකුම කර්මාන්තයක් කියලා තමයි කියන්නේ. මොකද virtually any economic measure කියන්නේ ආර්ථිකය මැනීමේ ප්‍රධානම contribution එකක් දෙන කර්මාන්තයක් විදිහට තමයි මේ ලෝකේ ඕනම රටක් මේක දකින්නේ කියලා කියන්නේ. economic measure එකක් විදිහට ප්‍රධාන වශයෙන් මේක වැදගත් වෙනවා. including value added capital investment ඒ කියන්නේ විදේශ රටවල් වල වෙන ආයෝජන ඒ වගේම employment රැකියා ඊට tax වලට තියෙන contribution එක මේ tax මේ හැමදේම මනින්න මේ tourism වල ලොකු බලපෑමක් තියෙනවා කියලා කියන්නේ විදේශ විනිමය වගේ දේවල් ගැන තමයි මේ කියන්නේ. In 1992 the industry's gross output was estimated to be 3.5 trillion. මේ කියන්නේ
1992 දී the industries gross output මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන අවුට්පුට් මොන ඉන්ඩස්ට්‍රි එකේද මේ ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එකේ අවුට්පුට් එක ට්‍රිලියන ඩොලර් ට්‍රිලියන 3.5ක් විතර වුණාලු over 12%. මේක 12%ක්ලු of all consumer spendings. ඒ කියන්නේ හැම කෙනෙක්ම වියදම් කරපු මුදල් වලින් 12ක් වගේ ප්‍රමාණයකට මේ ගාන අයිති කියලා කියන්නේ. කියන්නේ යාලා සාමාන්‍ය මිනිස්සු වියදම් කරපු ප්‍රමාණය 12%ක්ම මේ ටුවරිසම් වලට වියදම් වුණා කියලා තමයි කියන්නේ. වියදම් කරපු මුදල් වලින් 12%ක්. ඒ කියන්නේ ඩොලර් ට්‍රිලියන 3.5ක් 1992 දී මිනිස්සු travel කරන්න මේ වියදම් කරලා තියෙනවා. The travel and tourism industry is the world's largest employer. මේකලු මිනිස්සු ගොඩකට රැකිරක්ෂා දෙන්නේ with almost 130 million jobs. මිලියන 130ක් ජොබ් දෙනවලු. almost 7% of all employees. ඒ වගේම ඉන්න සේවකයන්ගෙන් සියලු සේවකයන්ගෙන් 7%ක්ම tourism related industry එකට වැඩ කරනවා කියලා තමයි කියන්නේ. This industry is the world's leading industrial contributor. මේක තමයිලු ලෝකේ මේ කර්මාන්ත මොකද ඉන්ඩස්ට්‍රියල් කියන්නේ කර්මාන්ත වලට ලොකු වශයෙන්ම දායකත්වයක් දෙන්නේ මෙන්න මේ ඉන්ඩස්ට්‍රි එකකින් කියලා කියන්නේ. Producing over 6% of the world's gross national product. GDP එකටත් 6%ක විතර 6කට වැඩි ප්‍රමාණයක් දායකත්වයක් ලබා දෙනවලු tourism හින්දා and accounting for capital investment in excess of 422 billion in direct. මේ investment වලටත් මෙන්න මෙච්චර ඩොලර් බිලියන 422ක් වගේ ආයෝජනය කරලා තියෙනවා මේ direct indirect and personal taxes each year. හැම අවුරුද්දෙම කෙලින් හෝ වෙනත් මාර්ගයකින් හෝ taxes වලින් මෙන්න මෙච්චර ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවලු මේ investment විදියට. Thus, tourism has profound impact. මේක නිසා tourism වලට ලොකු බලපෑමක් කරන්න profound impact කියන්නේ ලොකු බලපෑමක් කරන්න පුළුවන්ලු both on world economy ලෝකයේ ආර්ථිකයටත් සහ because the educative effect of travel and the effects on employment on the society itself. ලෝකයේ ආර්ථිකයටත් society එකටත් මේ දෙකටම මේ tourism කියන එක බලපාන්න පුළුවන් කියලා කියන්නේ. ඒ කියන්නේ මේක මේ ටුවරිසම් හින්දා එඩියුකේටිව් ඉෆෙක්ට් එකක් තියනවලු. ඒ කියන්නේ මේ අධ්‍යාපනයටත් පොඩි බලපෑමක් තියනවා කියලා කියන්නේ. effect of educative effect of travel and effects on employment. educative effect of travel. ඒ කියන්නේ ගමනාගමනය කරන ගැන තියෙන අධ්‍යාපනයටත් මේකෙන් ඉෆෙක්ට් එකක් තියෙනවා. ඒ වගේම ජොබ් නැත්තම් රැකිරක්ෂා ඒවටත් තියෙනවා. ඉතින් ඒක නිසා මුළු සමාජයටම මේකේ බලපෑමක් තියෙන සමාජයට සහ ලෝකේ ආර්ථිකයට බලපෑමක් තියෙනවා කියලා තමයි මේකෙන් මේ කියන්නේ. However, the major problems of the travel and tourism industry that have hidden or obscured its economic impact are the diversity and fragmentation of the industry itself. travel and tourism වල සැඟවිලා තියෙන ප්‍රශ්න ටිකක් තියෙනවලු. ඒකෙන් ආර්ථිකයට ලොකු ඉම්පැක්ට් එකක් තියෙනවලු. හරිද? ඒ ප්‍රධාන වශයෙන් මේ ප්‍රශ්න තමයි ඩයිවර්සිටි එක. විවිධත්වය සහ ඒක කැඩිච්ච ප්‍රමාණය මේ ඉන්ඩස්ට්‍රි එක කැඩිච්ච ප්‍රමාණය හින්දා තමයිලු මේ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ. ඒක නිසා ඒවට තද ඉකොනොමික් ඉම්පැක්ට් එකක් ඇති වෙන්න පුළුවන් කියලා කියනවා රජයකට නැත්නම් යම්කිසි රටකට. මේකට ප්‍රධාන වශයෙන් හේතු වෙලා තියෙන්නේ මේ ඩයිවර්සිටි එක. මේ ටුවරිසම් ට්‍රැවල් කියන එකේ විවිධත්වය සහ ඒකේ පොඩි පොඩි කොටස් වලට කැඩිච්ච ප්‍රමාණය කියලා කියන්නේ. ඉන්ඩස්ට්‍රි එක කැඩලා තියෙන්නේ කියලා කියන්නේ. එකක් විදියට නෑ පොඩි පොඩි කොටස් වලට කැඩලා තියෙන්නේ. ඉතින් බලමු මේකේ travel industry includes මේ travel industry එක කියන එක මේ ගමනාගමනය කරන කියන කර්මාන්තයේ තියෙන දේවල් hotels තියෙනවා motels කියලා තියෙනවා and other types of accommodation එක විදිහේ නවාතැන් පහසුකම් restaurant and other food services කෑම සැපයීම transportation services කියන්නේ මේ ගමනාගමන services and facilities and amusements attractions and other leisure facilities මේ ඔක්කොම අයිති කියලා කියන්නේ මේක පොඩි පොඩි කොටස් වලට කැඩිලා තියෙන්නේ. ආකර්ෂණය වෙන ස්ථාන ඊට පස්සේ leisure facilities විනෝද වෙන්න පුළුවන් services facilities gift shops තෑගි ගන්න තැන්
large number of other enterprises එක එක විදිහේ තවත් විශාල ගොඩනැගිලි සංකීර්ණ ඒ ඔක්කොම එකතු වෙලා තමයි මේ ඉන්ඩස්ට්‍රි එක හැදිලා තියෙන්නේ. ඉතින් මේ වගේ පොඩි කොටස් වලට කැඩුනාම ටුවරිසම් කියන එකේ මේ සැඟවිච්ච ප්‍රශ්න හින්දා මේකේ මේ තියෙන විවිධත්වයයි මේ පොඩි කෑලි වලට කැඩිච්ච ස්වභාවය හින්දා ඒකෙන් ලොකු ආර්ථිකයට බලපෑමක් වෙනවා කියලා තමයි කියන්නේ. හැම පොඩි තැන්වලම එක එක ප්‍රශ්න තියෙනවානේ. එතකොට මොටෙල්ස් කියන්නේ මොකක්ද? මොටෙල් එකයි හොටෙල් එකයි කියන එක දෙකම එක වගේ යන දේවල් දෙකක්. මොටෙල් එක කියන්නේත් හොටෙල් එකක් නිකම්ම පාර අයිනේ පාකින් සහිතව තියෙන මොටර් සයිකලේ වලින් යන ඒ වගේ කට්ටියට පහසුවෙන් මේ නවාතැන් නවත්ත ගන්න ඒ වගේ පාකින් එක තියෙන පාර අයිනට යාබද්දව තියෙන නිකන් නවාතැන් පහසුකම් ගන්න පුළුවන් තවත් විදිහේ හොටෙල් එකක් වගේ කන්නේ. හරිද? ඉතින් මේ ඔක්කොම දේවල් වලින් මේ චුටි කොටස් ගොඩකින් තමයි මේක මේ හැදිලා තියෙන්නේ මේ ඉන්ඩස්ට්‍රි එක. Since many of these businesses also serve local residents මේ වයින් තමයි ඒ අපේ ඒ local නැත්නම් ඒ පළාතට ආවේනික වෙච්ච ජීවත් වෙන මිනිසුන්ටත් බිස්නස් එකක් විදියට කරගෙන යන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙන්නේ මේ වගේ චුටි කොටස් ගොඩකින් මේක සමන්විත වෙන හින්දා. The impact of spending by visitors can easily be overlooked or underestimated. මේක අපි එච්චර සැලකුවේ නැති වුණාට එන විසිටර්ස්ලා කොච්චර ප්‍රමාණයක් වියදම් කරනවා කියන එක ගොඩක් ලොකු බලපෑමක් කරන්න පුළුවන්ලු. අපිට ඒක ලොකුවට බැලුවේ නැති වුණාට නැත්නම් අපි ඒක එච්චර සැලකුවේ නැති වුණාට ඒ කට්ටිය වියදම් කරන ප්‍රමාණය තදින් බලපාන්න පුළුවන් කියලා කියනවා. මොකද මේ ලෝකල් මිනිස්සු ඒ කියන්නේ ප්‍රදේශයට ආවේනික මිනිස්සු ඒ කට්ටියගේ බිස්නස් එක කරගෙන යන්නේ මේ එන සංචාරකයෝ හින්දානේ. මෙතන මේ ඕවර්ලුක් කියන්නේ fail to notice කියන එක. කියන්නේ ඒක එයාලට දැනගන්න ඒ කියන්නේ ඒක දැක්කේ නෑ. ඒක නිරීක්ෂණය කරගන්න බැරි වුණා වගේ එකක් තමයි මේ ඕවර්ලුක් කියලා කියන්නේ. හරිද? ඒ කියන්නේ අපි ඒක සුළුපටුවෙන් ගන්නවා කියලා තමයි ඒකින් කියන්නේ. අන්ඩර්එස්ටිමේට් නැත්තම් ඒක දක ගන්න බැරි වුණා. ඒ කට්ටියන් මේ එන සංචාරකයෝ වියදම් කරන එක තදින්ම බලපානවා කියන කාරණේ අපිට හරියටම තේරුම් ගන්න බැරි වුණා වගේ එකක් තමයි මේකේ. ඒක නිසා බිස්නස් එක පළාතට ආවේනික වෙච්ච බිස්නස් වලට ගොඩක් ලොකු ඉෆෙක්ට් එකක් තියෙන්න පුළුවන් කියලා කියන්නේ. In addition, මේස් කියන්නේ කවුරු හරි පුද්ගලෙක්නේ. In addition, Mays 1992 points out that the tourism industry involves concepts that have remained amorphous to both analysts and decision makers. මේ Mays කියන එක 1992 දී කියනවලු මෙන්න මෙහෙම එකක්. මේ concepts tourism industry එකේ තියෙන concept business ඒ කියන්නේ analyst ලටයි තීරණ ගන්න කට්ටියටයි ගොඩක් බලපානවා. Remain amorphous to both analysts and decision makers. Not clear කියන්නේ. මෙතන මේ කියන්නේ මේස් කියන එක කියනවලු ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එකේ තියෙන කන්සෙප්ට්ස් තියෙනවනේ. ඒ කන්සෙප්ට් හරියට ක්ලියර් නැතිලු. ඇනලිස්ට්ලටත් ඩිසිෂන් ගන්න කට්ටියටවත් ඒක හරියට ඒ කන්සෙප්ට්ස් ක්ලියර් නැති ස්වභාවයක් තියෙනවා කියලා කියන්නේ. කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ක්‍රමවේද තේරුම් ගැනීමේ අපහසුතාවයක් තියෙනවා කියලා තමයි කියන්නේ. In all nations, this problem has made it difficult for the industry to develop any type of reliable or credible tourism information base in order to estimate the contribution it makes to regional, national and global economies. මෙන්න මේ concepts හරියට තේරුම් ගැනීමේ අපහසු හින්දා in all nations හැම රටකම මේක ප්‍රශ්නයක් වෙලා තියෙනවලු. දේවල් හින්දා මේ ඉන්ඩස්ට්‍රි එකකින් වෙන බලපෑම නැත්තම් හරි නිවැරදි මේ තොරතුරු ලබා ගැනීමේ අපහසුතාවයක් තියෙනවලු. ඒ වගේම මේ සමාජයට වෙන ආර්ථික මිනුමක් ගන්න නැත්නම් ඒකෙන් මොකද්ද වෙන්නේ කියන එක තේරුම් ගැනීමේ ලොකු අපහසුතාවයකට ලක් වෙලා තියෙනවලු මේ concepts හරියට මේ තේරෙන්නේ නැති හින්දා. ඒ නිසා හරි නිශ්චිත මිනුමක් ගන්න බැරිලු ආර්ථිකයට කොහොමද මේක බලපාන්නේ කියන එක හරි මිනුමක් ගන්න බැරි ස්වභාවයක්ලු තියෙන්නේ. However, the nature of this very diversity makes travel and tourism ideal vehicles for economic development in wide variety of countries, regions or communities. මේ කියන්නේ කොහොම නමුත් මෙන්න මේ ස්වභාවයෙන් හින්දා කියන්නේ මේ විහිදිච්ච ස්වභාවයෙන් හින්දා very nature of this very diversity මෙන්න මෙච්චර මේ
විහිදිච්ච ස්වභාවයෙන් හින්දා ඒ කියන්නේ හෝටල්ස් මොටල්ස් ටුවරිසම් කියන එකට අයිතිනේ ෆුඩ් සර්විසස් ඇකොමොඩේෂන් මේ වගේ ගොඩාක් දේවල් අයිති හින්දා මේවා නිකන් හොඳ වාහන වගේ හොඳ අයිඩියල් වෙහිකල්ස් කියන්නේ මේක නියම ක්‍රමවේදයක් නිකන් ඉතර ව්‍යාප්ත වෙලා තියෙන හින්දා මේකෙන් මේ ඉකොනොමික් නැත්නම් ආර්ථිකය නගා සිටවන්න ලොකු දායකත්වයක් ලබා දෙන්න පුළුවන්ලු. ඒ කියන්නේ රටවල් වලට ප්‍රාන්තවලට නැත්නම් ඒ අවට ඉන ජනතාවට ඒ හැමෝටම ලොකු ආර්ථික වශයෙන් දියුණුවක් ළඟා කරගන්න පුළුවන් කර්මාන්තයක් විදිහට තමයි මේක මේ පැහැදිලි කරන්නේ. හරිද අන්තිම මේක once the exclusive province of the wealthy travel and tourism have become an institutionalized way of life for most of the population හරිද ඒ කියන්නේ එක්තරා පිරිසකට විතරක් මේ සමාජයේ මේ සල්ලි තියෙන පන්තියට විතරක් වෙච්ච දෙයක් නෙමේක කලින් මේ chance එක මේ travel කියන එක කියන්නේ ගොඩක් මේ ජනගහණයට මේක කරන්න පුළුවන් වුණාම කියලා තමයි කියන්නේ. In fact, McIntosh and Goldner 1990 suggests that tourism has become the largest commodity in international trade for many nations. මෙන්න මේ දෙන කියනවලු 1990 දී මේක තමයි ගොඩක් international trade, international business කරන විදිය කිය. රටවල් වලට for significant number of other countries it ranks the second or third. අනිත් රටවල් වලට මේක 1 සහ 2 වෙන්න පුළුවන්. ගොඩක් රටවල් වලට මේක අංක 1 කියලා කියන්නේ. මේ තියෙන්නේ මෙතන මේ 1990 දී මේ දෙන්න කියනවා මේක තමයිලු ලෝකේ වටිනාම කොමොඩිටි කියන්නේ වටිනාම දේ කියලා ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් එක සඳහා. ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් කියන්නේ ඉන්ටර්නැෂනල් බිස්නස් වලට මේක තමයි ප්‍රධාන වෙන වටිනාම දේ කියලා. ගොඩක් රටවල් වලට අනිත් කන්ට්‍රි එහෙම නැති එහෙම පිළිගන්නේ නැති රටවල් වලට ඒක දෙවෙනි හරි තුන්වෙනි ස්ථානයේ හරි තමයි කියලා කියන්නේ. For example එකට tourism is the major source of income in Bermuda, Greece, Italy, Spain, Switzerland and most Caribbean countries. මෙන්න මේ කියන රටවල් වලට මේක ප්‍රධාන ආදාය මාර්ගයක් වෙනවා කියලා කියන්නේ major source of income නේ. In addition, Hawkins and Ritchie මේ දෙන්නත් කියනවලු quoting from the data published by the American Express Company මෙන්න මේ දෙන්න මෙන්න මේ වගේ නිගමනයක් දෙනවලු මෙන්න මේ data American Express Company එකෙන් publish කරපු data වලින් මෙන්න මේ වගේ නිගමනයක් දෙනවා කියලා තමයි කියන්නේ. Suggest that travel and tourism industry is the number 1 ranked employer in Bahamas, Brazil, Canada, France, West Germany, Hong Kong, Italy, Jamaica, Japan, Singapore, United Kingdom and United States. මෙන්න මේ රටවල් වල ප්‍රධානම රැකියා ලබා දෙන්න විදියට ලබා දෙන සාධකයේ විදියට මේ ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක තමයි ප්‍රධාන වෙන්නේ කියලා තමයි කියන්නේ. කියන්නේ ගොඩක් ජොබ්ස් මේ රටවල් වල තියෙන මෙන්න මේ කියන රටවල් වල තියෙන ගොඩක් ජොබ්ස් රැඳිලා තියෙන්නේ ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක මූලික කොටගෙන කියන එක තමයි කියන්නේ. However, because of problems of definition which directly affects the statistical measurements මේ හින්දා ඒ කියන්නේ අර්ථ දැක්වීමේ ප්‍රශ්න හින්දා කොහොම නමුත් අර්ථ දැක්වීමේ ප්‍රශ්න හින්දා මේක ගොඩක් මේ බලපානවලු statistical measurements වලට. ඒ කියන්නේ මේ ගන්න දත්ත මැනුම් වලට statistical minimum නැත්නම් statistical data වලට ලොකු බලපෑමක් ඇති වෙනවලු. statistics කියන්නේ මොනවද සිංහලෙන්? සංඛ්‍යාන දත්තවලට ලොකු බලපෑමක් ඇති වෙනවලු මේ අර්ථ දැක්වීම හරියට නැති හින්දා. It is not possible with any degree of certainty to provide precise, valid, reliable data about extent of the worldwide tourism participation or its economic impact. මෙන්න මේ විදිහ අර්ථ දැක්වීම වල ප්‍රශ්න හින්දා ඒ කියන්නේ මේක ටුවරිසම් වල කොටසක්ද නැද්ද මේ ජොබ් ටුවරිසම් වලට රිලේට් වෙනවද නැද්ද කියන ඒ වගේ හරියටම නිශ්චිතව කියන්න බැරි හින්දා මේකෙන් හරියටම අපිට මනින්න බැරිලු මේ වර්ල්ඩ් ටුවරිසම් නැත්තම් මේ සංචාරක කර්මාන්තය කොයි විදියටද ආර්ථිකයට බලපාන්නේ කියන එක හරියට මැනගන්න අමාරුයි කියලා තමයි මේ කට්ටියන්ගේ මේ අදහස. මේ විද්‍යාඥ හෝකින්ස් රිචි කියන දෙන්න මේ කියන එයාලගේ අදහස ප්‍රකාශ කරන මේ data මත. In many cases, similar difficulties arise when attempts are made to measure domestic
ටුවරිසම් මේ තියෙන ප්‍රශ්නේ වර්ල්ඩ් වයිඩ් ටුවරිසම් වලටත් මේක මෙහෙම්මමයි. ඊට අමතරව හිතන්නකෝ ඩොමෙස්ටික් ටුවරිසම් කියන්නේ. ඩොමෙස්ටික් ටුවරිසම් කියන්නේ රට ඇතුලේ තියෙන සංචාරක කර්මාන්තයේ මැනීම් වලටත් මේ විදිහේම ප්‍රශ්න ගොඩක් තියෙනවලු. මොකද ඒවයිත් හරියට මේ අර්ථ දැක්වීම් මේ නිශ්චිතව කරලා නැති හින්දා නැත්නම් ඒ අර්ථ දැක්වීම් වල තියෙන ප්‍රශ්න හින්දා ඒවයිනුත් මේ හරියට රටක දියුණුවවත් ආර්ථිකයට වෙන බලපෑමවත් මැනගන්න බෑ කියලා තමයි මේ කියන්නේ. ඉතින් මෙච්චර වෙලා මේ පැසේජ් එක අහගෙන ඉඳලා මේක තේරුම් ගත්ත ඔයාලට thank you කියලා කියනවා. ඒ වගේම මේක හොඳට බලන්න මේ වචන දිහා. ඒ වගේම මේවයි තේරුම් හොඳට මතක තියාගන්න. එතකොට ඔයාලට ඉස්සරහට එන පැසේජස් උනත් තේරුම් ගන්න ලේසි වෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි මේ පැසේජ් එකේ questions ගැන කතා කරමු. ඉතින් ගිහිල්ලා එන්න. Thank you very much.